धर्मानुशासनाम देशकयानन वहंसे राजगिरिये कलपलुवाव निलुं पेदिस दहम्मेंदुर भावना मध्यस्थानाधिपति पूज्य पाद मकुलैवे सुदस्सन स्वामींद्रयन वहंसे अद धर्मदेशनावे दायकत्व कलुत्तर उतुर पांसल पार अंक एकसे एक निवसे कुसुमा वणिकरत्न महात्मिय पिलियंदल मावित्तर एकमुतुमावत पदेंची सरच्चंद्र वितान महंता मेरिगम कितल वलान मालदिनी पदेंची एमडी करुणा श्रीमती महात्मिय नवसिलंते विलिंटन ही पदेंची वत्सला मुनसिंह महात्मिय सह सिरिसेन लीनगे महतायतुलु पौले सिरुदेना महियंगने बतलयाय मीदिन वेटुन पिटिय अंक एकसे विसियाट निवसे डब्ल्यू के तुषार दहंपत यूडी रेणुका रत्नायक महात्मियतुलु सिलुदेना निट्टंबुव मल्वत्त संगभूमावत अंक 551 किन पह निवसे इरानी जयसिंह महात्मिय मी कठिन चीवर पूजा महा पिनकम सिद्वेन कालयाय इनिसा अपे गौरव नमस्कार पूर्वक आराधनीय अद धर्मदेशनावेन अपट पहदा देन्नट कठिन चीवरे विनयानुकूल भव अपि धर्मतावेन अवबोध करगान्ने किसेदै पहदा देन्नट सदैवतुनि अपि धर्मश्रवणेट पेर तिसर सहित पंचशीले समादान निम सदा नमस्कारे कियमु अवसराय स्वामीन वहन्से नमो तस् भगवतो अरहतो सम्मा संबुद्धस् नमो तस् भगवतो अरहतो सम्मा संबुद्धस् नमो तस् भगवतो अरहतो सम्मा संबुद्धस् बुद्धं शरणं गच्छामि बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि शरणगम नं संपुन्न आमबंति पानातिपाता वीरमणी सिक्खापदं समादियामि पानातिपाता वीरमणी सिक्खापदं समादियामि अदिन्नादाना वीरमणी सिक्खापदं समादियामि अदिन्नादाना वीरमणी सिक्खापदं समादियामि सुमिच्छाचारा वीरमणी सिक्खापदं समादियामि कामेषु मिच्छाचारा वीरमणी सिक्खापदं सावादा वीरमणि सिक्खापदं समादियामि सावादा वीरमणि सिक्खापदं समादियामि सुरामीरय मध्यपमा दट्ठाना वीरमणि सिक्खापदं समादियामि सुरामीरय मध्यपमा दट्ठाना वीरमणि सिक्खापदं समादियामि तिसरणीन सद्दिं पंचशीलं धम्मं साधुकं सुरक्षितं कत्वा अप्पमादेन संपादे तम्भं आमबन्ते साधु साधु समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्गमुक्खदं धम्मस्सवनकालो अयं भदन्ता धम्मस्सवनकालो अयं भदन्ता धम्मस्सवनकालो
අයං භදන්තා සාදු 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 නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස අනුජානාමි භික්ඛවේ වස්සං බුත්තානං භික්ඛූනං කඨිනං අත්හරිතුං අත්ථත කඨිනානං වූ භික්ඛවේ පංච කප්පිසන්ති අනාමන්ත චාරෝ අසමාදාන චාරෝ ඝන භෝජනං යාව දත්ත චීවරං යෝච තත්ත චීවරුප් පාදෝ සෝ නී සම්භවිස්සති අත්තත කඨිනානං වෝ භික්ඛවේ ඉමානි පංච කප්පිසන්ති ති ශ්‍රද්ධාවන්ත කාරුණික පින්වත්නි තුන්ලොවට පිහිට වෙන්න ලෝ පහළ වී වදාළ අසම සම ගුණයෙන් සමන්විත සකලඥය සාගර පාරගත තිලෝගුරු දසබලධාරී සරුවඥ සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් මහා කරුණාවෙන් දේශනා කරන්නට යෙදුන මහාවග්ග පාළියෙහි කටින කන්දකෙහි ඇතුළත් වනු ලබන කටිනේ පිළිබඳව අනුදැන වදාරන්නට යෙදුන විනය දේශනා පාළියක් තමයි අද මේ උතුම් ධර්ම දේශනාව සඳහා අපි මාතෘකා කරගන්නට යෙදුනේ. වස්වැසි භික්ෂූන් වහන්සේලාගේ චීවර මාසයේ තමයි මේ ගත වෙන්නේ. ඒ කාලවකවානුව තුළ විනයානුකූලව කඨින චීවරයක් පූජා කරනු ලබන්නේ කොහොමද? කඨින චීවරයේ විනයානුකූලත්වයේ කුමක්ද කියන එක පිළිබඳව මේ උතුම් ධර්ම දේශනාවෙන් අපි මේ පින්වතුන් හැම දිනෙකටම පැහැදිලි කරලා දෙන්න දේශනා කරන්නට බලාපොරොත්තු වෙනු ලබනවා. අද මේ උතුම් ධර්ම දේශනාවෙහි දායකත්වයේ දරාගෙන කටයුතු කරනු ලබන සැදැහැති පින්වතුන් අප්‍රමාණව සන්තෝෂයට පත්වෙන්න ඕනේ ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ මේ උතුම් ධර්ම විනය ධර්ම දානමේ වශයෙන් බෙදා දෙන්න ලැබීම පිළිබඳව තමන් සතුටු වෙන්න ඕනේ. මේ තුලින් අප්‍රමාණ කුසලයක් සිය సంతානිය තුල රැස් වෙනු ලබනවා. එනිසා මේ ධර්ම දානමේ පිංකම සිද්ධ කරනු ලබන පින්වතුන්ලත් අද මේ ධර්ම කරුණු විනය කරුණු ශ්‍රවණය කරනු ලබන සදැහැති පින්වතුන්ලත් සතුටු වෙන්න ඕනේ. අපිත් මේ ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ දේශනාවක් ශ්‍රවණය කරන්නේ ඒක ඒකාන්තෙන් අපිට ලාභයක්. අපි හැම දිනෙකටම මේ උතුම් දේශනාව මේ ශ්‍රවණය යාව නිබ්බාන වේවා නිවන් පිණිස වේවා කියලා ප්‍රාර්ථනා පිහිටුවා ගනිමින් සිද්ධ කරන්නට ඕනි. තථාගත ලෞතුරා ශාන්තිනායක බුදුරජාණන් වහන්සේ විසින් මේ කඨිනය කියන එක අනුදැනීම සිද්ධ කරන්නට යෙදුනේ පින්වතුනි ජේතවනාරාමේ වැඩ සිටින අවස්ථාවේදී පාවෙයියක වැසි භික්ෂූන් වහන්සේලා 39ක් පමණ බුදුරජාණන් වහන්සේ සම්මුඛ වෙන්න පැමිණියා. සම්මුඛ වෙන්න පැමිණෙනු ලබනකොට මේ භික්ෂූන් වහන්සේලාට දුර ගමන් ගෙවාගෙන පැමිණෙනු ලබන අතරතුර නොඑක් දුෂ්කර කරදරවලට මුහුණ පාන්නට සිද්ධ වුණා. ජේතවනාරාමයට පැමිණෙන්න පුළුවන්කමක් ලැබුණේ නැහැ. මේ ස්වාමින් වහන්සේලාට ඒ අතරතුර ජේතවනීට සමීපයේ තිබ මේ සාකේත නුවරට පැමිණෙන්න පුළුවන්කම ලැබුණා. ඒ සාකේත නුවරට පැමිණෙනකොටම තමයි වස් එළඹීම කියන එකත් ලංගුනේ. එනිසා මේ ස්වාමීන් වහන්සේලා මොකද කරේ? පාවීයක වැසි භික්ෂූන් වහන්සේලා සාකේත නුවර වස් වැසුවා. වස් වාසය කරලා වස් පවාරණය කරලා නැවත බුදුරජාණන් වහන්සේ සම්මුඛ වෙන්න මේ ස්වාමීන් වහන්සේලා ජේතවනාරාමයට පැමිණියා. ලෞතුරා බුදුරජාණන් වහන්සේලාගේ තියෙන ආචීරණ ධර්මයක්, ඒ කියන්නේ සෑම බුදු කෙනෙකුගේම පුරුදු පුහුණු වෙච්ච ධර්මයක් තමයි ආගන්තුක භික්ෂූන් සමග සතුටු සාමීචී කතා බහේ යෙදීම කියන එක. මේ පාවීයක වැසි භික්ෂූන් වහන්සේලා සමගත් බුදුරජාණන් වහන්සේ සම්මුඛී සතුටු සාමීචි කතාවේ යෙදිලා අර භික්ෂූන් වහන්සේලකින් තොරතුරු විමසනු ලබනවා. මෙහෙම විමසන කොට අර භික්ෂූන් වහන්සේලා මේ සියලු ප්‍රවෘත්ති පවසනු ලබනවා. අන්න ඒ අවස්ථාවේදී ඒ කාරණාව හේතු කොටගෙන බුදුරජාණන් වහන්සේ භික්ෂූන් වහන්සේලාට දැහැමි කතාවෙන් කරුණු දක්වීම සිද්ධ කරලා තමයි මේ කඨිනය අනුදැනීම කියන එක සිද්ධ කරනු ලබන්නේ. අනුජානාමි භික්ඛවේ වස්සං බුත්තානං භික්ඛූණං කඨිනං අත්තරිතු
අත්තත කටිනානංගෝ භික්කවේ පංච කප්පිසන්ති අනාමන්තචාරෝ අසමාදානචාරෝ ඝනභෝජනං යාවදත්ත චීවරං යෝච තත්‍ර චීවරුප්පාදෝ සෝනේ සම්භවිස්සති කියන මෙන්න මේ අනුදැනීම බුදුරජාණන් වහන්සේ විසින් සිද්ධ කරනු ලබනවා. මේ කටිනේ කියලා කියන්නේ කුමක්ද? කටිනේ කියන එක පින්වතුනි සම්පූර්ණයෙන්ම භික්ෂුන් වහන්සේලගේ විනයත් එක්ක ප්‍රතිබද්ධව පවතිනු ලබන එකක්. මෙය හරියාකාරව විනයානුකූලව සිදු වුණොත් තමයි සැබවින්ම කටින චීවර පූජාවක් එහෙමත් නැත්නම් කටින පින්කමක් කියන එක සිද්ධ කරන්න පුළුවන්කම ලැබෙන්නේ. කටිනන්ති පංචානිසංසය අන්තෝ කරන සමත්තතාය තිරන්ති අත්ථෝ කියලා අර්ථ විග්‍රහය සිද්ධ කරනු ලබන සෑම ටීකාවකම කටින කියලා කියන්නේ පංචානිසංසී ආනිසංස පහක් අන්තෝ කරන සමත්තතාය ඇතුළත් කිරීමට සමර්ථ බැවින් මෙය කටිනයයි කියන වශයෙන් හඳින්වීම සිද්ධ කරනු ලබන තිර කරනු ලබනවා ඇතුළත් කිරීම කියන එක සිද්ධ කරනු ලබනවා. මේ ආනිසංස පහක් ලබා දෙන්න බොහොම පුළුහංකමක් තියෙන නිසා තමයි මේකට කටිනේ කියලා කියන්නේ. ඒ වගේම තමයි මේ කටිනේ කියන එක සෑම බුදු කෙනෙක් විසින්ම ප්‍රශංසා කරන්ට යෙදුන දෙයක්. ඒ වගේම සෑම බුදුරජාණන් වහන්සේ නමක් විසින්ම අනුදනින්ට යෙදිච්ච දෙයක්. ඉදං හි කටින වත්තං නාම බුද්ධ පසත්තං කියලා අට කතාවේ දැක්වීම කියන එක සිද්ධ කරනු ලබනවා. මේ කටින වස්ත්‍රය එහෙමත් නැත්නම් කටිනේ පිදීම කියන එක බුදුරජාණන් වහන්සේලා බොහොම ප්‍රශංසා කරන්ට යෙදිච්ච දෙයක්. ඒ වගේම අතීතේ පදුමුත්තර බුදුරජාණන් වහන්සේගේ කාලෙත් පදුමුත්තර බුදුරජාණන් වහන්සේත් මේ කටින වස්ත්‍රයක් සිද්ධ කරා කියන එක පිළිබඳව අටුවාවේ දක්වනු ලබනවා. ඒ කටින වස්ත්‍රය අග්‍රශ්‍රාවකෝ සුජාත තෙරුන් වහන්සේට පිරිනැමුවයි කියන එක පිළිබඳව අට කතාවේ දැක්වීම කියන එක සිද්ධ කරනු ලබනවා. එතකොට සෑම බුද්ධ ශාසනයකදීම සෑම බුදු කෙනෙකුම අනුදනින එකක් තමයි මෙන්න මේ කටිනේ කියන එක. ඒ නිසා අපේ ලෞතර බුදුරජාණන් වහන්සේත් අත්හරින්නේ නැතුව අනුදනපු දෙයක් තමයි පින්වතුනි මෙන්න මේ කටිනය කියන එක. එතකොට මේ කටිනයක් කටිනයක් හැටියට සිද්ධ කරන්නට නම් සිද්ධ වෙන්න ඕන විනයානුකූල කර්ම කාරණා හිමත් නැත්නම් සපිරෙන්න ඕනේ විනයානුකූල කර්ම කාරණා රාශියක් තියෙනු ලබනවා. මේකත් මේ කටින කන්දකයක් එක්ක දැන් කටිනේ කියන එක අනුදැනීම එක ප්‍රඥාප්තිය සමග බුදුරජාණන් වහන්සේ දේශනා කරන්ට ඉදුණ තවත් විනය ප්‍රඥාප්ති රාශියක් තියෙනවා. ඒ සියල්ල මේකට එකතු කරලා තමයි මේ කටින කන්දකය කියන එක මහාවග්ග පාළියේදී ප්‍රථම සංගායනාවේදී සංගීතකාරක මහරහතන් වහන්සේලා විසින් සංගායනා කරන්ට යෙදුනේ. එතකොට මේත් එක්කම ප්‍රතිබද්ධව පවතින එකක් තමයි වසූපනායක කන්දකයක්, ඒ වගේම පවාරණ කන්දකයක් කියන එක. ඒ දෙකත් මේකට එක්තරා විදිහකට අදාළ වෙනු ලබනවා. ඒක දේශයකින් චීවර කන්දකේ නු ලබන්නා වූ කාරණත් මේකට අදාළ වෙනු ලබනවා. තවත් නොඑක් ශික්ෂාපදයන් හේනු ලබන කාරණා මේකට අදාළ වෙනු ලබන නිසා මේ කටිනේ කියන එක එක්තරා විදිහකට බොහොම සංකීර්ණ කාරණාවක්, ඒ වගේම බොහොම විඤ්ඤාණිකූලව පිළිපදින්න ඕනි කාරණාවක් බවටත් පත් වෙනු ලබනවා. එතකොට මේ කටිනේ කියන එක බුදුරජාණන් වහන්සේ අනුදැනීම කියන එක සිද්ධ කරන්ට යෙදුනේ භික්ෂුන් වහන්සේලාට පූර්වයේ දින භාගතුන් වහන්සේ වස් විසීම කියන එක අනුදැන්න. අනුජානාමේ භික්ඛවේ වස්සානේ වස්සං උපගන්තුම් මහණෙනි වස්සානේ ඍතුවේහි වස් එලෙමින්ට අවුරුද්දකට පින්වතුනි ඍතු තුනක් තියෙනවා. හේමන්ත ගිම්ම වස්සාන ඇසලපුර පසළොස්වක පොහොය දවසේ වස් පව පෝය විනය කර්මයේ සිද්ධ කරලා අවපෑල විය දවසේ භික්ෂුන් වහන්සේලා පෙරවස් සමාදන් වීම කියන එක සිද්ධ වෙනු ලබන. එතන ඉඳන් ඉල්පුර පසළොස්වක පොහොය දක්වා මාස හතරක් තියෙනවා. ඒ මාස හතර තමයි වස්සාන ඍතුව. එතකොට ඇසලපුර පසළොස්වක පොහොය දවසේ වස් සමාදන් වුණයින් අනතුරුව තුන් මාසයක් වස් ශික්ෂාපදේ ආරක්ෂා කරන්න වප්පුර පසළොස්වක පොහොය දක්වාම ඒ වස් තුන් මාසය කියලා ඒ කාලේ හඳුන්වනු ලබනවා. එතකොට වප්පුර පසළොස්වක පොහොය දවසේදී මොකද කරන්නේ? පවාරණ විනය කර්මයේ සිද්ධ කරනු ලබනවා. ඇසලපුර පසළොස්වක පොහොය දවසේ විනය උපෝසත විනය කර්මයේ සිද්ධ කරලා අවපෑලවිය දවසේ යම්කිසි විහාරස්ථානයක භික්ෂුන් වහන්සේ නමක් මොකද කරන්නට උණු වස් එළඹීම කියන එක සිද්ධ කරන්න. ඒ වස් එළඹෙනු ලබන කොටත් ඒ විහාරස්ථානයේ දොරගුල් සහිත විහාරයක් වෙන්න ඕනි. සාමාන්‍ය වස්සාන කාලේ ඔය දූතාංග ගත්තොත් එහෙම දූතාංගවල තියෙනු ලබනවා. දැන් ඔය අබ්බෝකාසිකාංග වගේ එලිමහනි සමාදන් වෙනු ලබන දූතාංග ඒ කාලේ එහෙම සමාදන් වීම කියන එක සිද්ධ කරන්න බෑ. ඒ වගේම රුක්ෂ මූලිකාංග ආදී දේවලුත් බෑ. අනිවාර්යයෙන්ම තිබෙන්න ඕනේ දෙයක් තමයි දොරගුල් සහිත විහාරයක් වෙන්න ඕනි. එබඳු විහාරයක තමයි වස් විසීම කියන එක සිද්ධ කරන්න ඕනේ. එහෙම නැති වුණොත් එහෙම ඇවැත් සිද්ධ වෙනු ලබනවා. තවත් වෙනත් ශික්ෂාපද බුදුරජාණන් වහන්සේ පැනවීම කියන එක සිද්ධ කරලා තියෙනවා. එතකොට ඒ භික්ෂුන් වහන්සේ සුදුසු එබඳු තමන්ට සුදුසු විනයානුකූල විහාරයක වස් එළඹීම කියන එක සිද්ධ කරනු ලබනවා.
එම වස්සලඹීම සිද්ධ වුණායින් පස්සේ ඉමස්මින් විහාරයේ වස්සලඹෙනු ලබන්නේ එක්තරා විනයානුකූල ක්‍රමවේදයකට. එතකොට පොහොය විනය කර්මය සිද්ධ කරාට පස්සේ විහාර උපචාරයේ ඇතුළත තමන් වස්වාසය කිරීම සිද්ධ කරනු ලබනවා නම් සවස් භාගයේ හෝ වේවා උදේ කාලයේදී හෝ වේවා ඒ භික්ෂුන් වහන්සේ යම් සීමාවකට හෝ විහාරයකට හෝ ගිහිත්ල ඉවර වෙලා තුනුරුවන් වන්දනා කිරීම ආදිය සිද්ධ කරලා ඉවර වෙලා ඒ විහාර උපචාරයේ යම් කිසි යම් යම් සීමාවක් තියෙනු ලබනවා නම් පිළිකෙවුල් කරලා තියෙන. ඒ කියන්නේ එක්තරා විදිහකට වැටවල් යොදලා තියෙනු ලබන විහාරයක් නම් එමත් නැත්නම් වැටවල් නැත්තා වූ විහාරයක යම් යම් සීමාවක් තියාගෙන ඒ සීමාව ඇතුළත තමන්ගේ එකට කියනවා එක්තරා විදිහකට වස්සූපනායක එමත් නැත්නම් වස්සක් කෙත්ත භූත උපචාර සීමාව කියලාත් කියනු ලබනවා. වස් එළඹුණු ලබන උපචාර සීමාව. එබන් ඒ ඇතුළත අදිෂ්ඨානයක් ඇති කරගනු ලබනවා මම මේ උපචාර සීමාව එහෙමත් නැත්නම් මේ සීමාව ඇතුළත මේ වස්තුම් මාසේ වස් එළඹීම කියන එක සිද්ධ කරගනු ලබනවා. ඉමස්මින් විහාරේ ඉමන්තේ මාසං වස්සං උපේ මිදවස්සං උපේමි කියලා අදිෂ්ඨාන කර ගැනීම සිද්ධ කරනු ලබනවා. එක නමක් නම් එක නමක් විහාරයක ඉන්නවා නම් දෙතුන් නමක් නම් ඒ සියලු දෙනාම වස් එළඹීම කියන එක සිද්ධ. විශේෂයෙන්ම මේ උපසම්පදා භික්ෂුන් වහන්සේලා තමයි වස් එළඹීම. හැබැයි සාමණේර ස්වාමීන් වහන්සේලාටත් පුළුවන්. සාමණේර ස්වාමීන් වහන්සේලාත් ඒ වස් එළඹීම කියන එක සිද්ධ කරන්න ඕන. හැබැයි උන්වහන්සේලාට මේ කටිනා අනුදැනීමක් කියන එකක් සිද්ධ කරලා නැහැ. උපසම්පදා ස්වාමින් වහන්සේලාගේ ලෝකවාජ්‍ය සීල ශික්ෂාපද උන්වහන්සේලාටත් තියෙන නිසා සාමණේර ස්වාමින් වහන්සේලාත් මේ වස් එළඹීම කියන එක සිද්ධ කරන්න ඕනේ කියන එක ගැන විශේෂයෙන්ම අට කතා ටීකාවල දැක්වීම කියන එක විනයනයින් විස්තර කිරීම කියන එක සිද්ධ කරලා තියෙනවා. එතකොට ඒ වස්තුන් මාසය ඇතුළතම බොහොම හොඳට මේ වස් ශික්ෂාපද ආරක්ෂා කරන්න ඕනේ. වෙනදා වගේ ওই වස්තුන් මාසයට අදාළ වෙච්ච ශික්ෂාපදයක් තමයි ඔන්න ඔය වස්සාන ශික්ෂාපදේ කියන එක. එතකොට ඒ සිකපදේ කඩා ගන්න බෑ. කියන්නේ වස්සච්ඡේදය සිද්ධ කර ගන්න පුළුවන් කමක් නැහැ. වස්සච්ඡේදේ වෙනු ලබන ආකාර පිළිබඳව ගණනාවක් ඔය වස්සූපනායකක් කන්දකේදී දැක්වීම කියන එක සිද්ධ කරනු ලබනවා. එතකොට ඒ වස් සමාදන් වුණා වූ ස්වාමින් වහන්සේ තුන් මාසයේ ඇතුළතම විහාර උපචාරයෙන් පිට යනු ලබනකොට අදි වෙනදා වගේ නෙමේ අදිෂ්ඨාන සිද්ධ කිරීම තියෙනවා. ඒකට කියන සත්තහා කරණීය සහ සතිකරණීය කියලා දෙකක් තියෙනවා. විශේෂයෙන්ම සති යනවනම් සතිකරණීයෙන් යන්න ඕනේ. සතිකරණීය කියලා කියන්නේ එක්තරා විදිහකට කරණීය සති. ඒ කියන්නේ කරුණක් ඇති කල නිකන් යන්න දැ පුළුවන්කමක් නැද. අපි අනිත් කාලවක වානු වලන ඒ කියන්නේ වස්සාන කාලයෙන් මොබ්බෙහි අනිත් කාලවලදී නම් විහාර උපචාරින් පිටට යනකොට යම් යම් කාරණා අසනීපකමක් හේතු කොටගෙන හිමත් නැත වෙනත් කවුරුන් හෝ බලන්ට හෝ වෙනත් මොන යම් හෝ කටයුත්තකට අපිට යන්න පුළුවන්කම තියෙනවා. නමුත් වස්සානිරතු එහෙම බෑ. විශේෂ එක ආරාධනාවක් තියෙන්න ඕනේ. එහෙමත් නැත්නම් පස්වැය දැහැමියන්. ඒ කියන්නේ භික්ෂු භික්ෂුණී සික්කමානා සාමණේර සාමණේරී කියන ඔය පස් දෙනත් අම්මා තාත්තා. ඒ වගේම තමයි විශේෂයෙන්ම ඔය හත් දෙනා. ඒ වගේම සංඝෝපස්ථායක සංඝ කර්මාදීන්හි එවදු කටයුතු වලට එක්තරා විදිහකට පුළුවන්කම තියෙන අනාරාධිතව නමුත් යන්න පුළුවන්කම තියෙනවා. හැබැයි අනිත් සෑම දෙයකටම ආරාධනාවක් ඇතුවම තමයි යන්න ඕනේ. අනාරාධිතව යන්න පුළුවන්කමක් නැහැ. අනාරාධිතව ගියොත් එහෙම මොකද වෙන්නේ? වස්සච්ඡේදය කියන එක සිද්ධ වෙනු ලබනවා. හැබැයි ඒ දවස ඒ කියන්නේ යම් කිසි ස්වාමින් වහන්සේ නමක් දැන් මොකද කරන්නේ ඒ දවස? ඒ කියන්නේ ඒ අද දවසේදී විහාර උපචාරයෙන් පිට යන අද දවසේදී මේ නැවත එනු ලබනවන එක ප්‍රශ්නයක් නෑ. අරුණක් ගත කරන්න යනවා නම් තමයි අර විදිහට කටයුත්තක් ඇති කල්ලි ආරාධනාවක් තියෙනු ලබනවා නම් දැන් අම්මා තාත්තා හෝ වේවා භික්ෂුවගේ කටයුත්තකට අනාරාධිතව යන්න පුළුවන්. අනිත් සෑම දෙයකටම දායකයෙක්ගේ දෙයකට ගියත් ආරාධනාවක් තියෙන. අපි කියමුකෝ දායක මහත්තයෙක් අසනීප වෙලා බලන්ට යනවායි කියලා ආරාධනාවක් නැතුව යන්න පුළුවන් කමක් නෑ. අපේ දායක මහත්ය අසනීප වෙලා ඉන්න ගිහින් බලලා ඉන්න ඕනේ කියලා අරුණක් නම් යම් දුරබැහැරක ඉන්නවනම් ගිහිල්ලා වෙලා අරුණක් නම් වල ආවොත් එීම වස්සච්ඡේදය කියන එක සිද්ධ වෙනවා. ඒ වගේ විනය අනුකූල කරුණු රාශියක් තියෙනවා. බොහොම හොඳට ආරක්ෂා කිරීම කියන එක සිද්ධ කරගන්න. එතකොට ස්වාමින් වහන්සේලා මේ වස්සාන කාලේ මේ ශික්ෂාපදේ බොහොම හොඳට ආරක්ෂා කරනු ලබනවා. ඒ වගේ විහාර උපචාරයෙන් පිට යනවා අදිෂ්ඨාන ආදී සිද්ධ කරනු ලබනවා. ඒ විතරකුත් නෙමෙයි ගිහිල්ලා බොහෝ දවසක් ඉඳද්දී ඒකට තියෙනවා සත්තාහකරණී. ඒ කියන්නේ සත් දිනක් ඇතුළත එන්ටෝනි දැන් අද දවසේ ගියොත් එහෙම අරුණ නැංවීම කියන එක සිද්ධ කරන්න පුළුවන්කම ලැබෙන්නේ දින 7ක්
විනයානුකූල රාමු හොඳට දැනගන්න ඕනේ විනය ශික්ෂාපද හරියට දැනගන්න ඕනේ දැනගත්තාම තමයි උපසපන් ස්වාමින් වහන්සේලාට මේක හොඳට ආරක්ෂා කරගන්න පුළුවන්කම ලැබෙන්නේ ඒකට සෑම විහාරස්ථානයකම ස්වාමින් වහන්සේලා වස්තුම් මාසි බොහොම හොඳට මේ සීකපදේ ආරක්ෂා කර එම ආරක්ෂා කරගත්ත ස්වාමින් වහන්සේට පෙරවස් සමාදන් වුණා වූ ස්වාමින් වහන්සේට අන්න පෙරවස් පවාරණයක් එනවා ඒක තමයි අර කියන්ටි දුනේ වප්පුර පසළොස්සක පොහොය දවසේ ඒ වප්පුර පසළොස්සක පොහොය දවසේ පොහොය විනය කර්මයේ සිද්ධ කරන්නේ તો පවාරණ විනය කර්මයේ සිද්ධ කරනු ලබනවා ඒ පවාරණ විනය කර්මයේ සිද්ධ කරනු ලබනකොට ඒකේ තියෙනවා විවිධ ක්‍රම සංඝයා ඉන්නවනම් සංඝ පවාරණයක් සීෙන්ට ඕනි එහෙමත් නැත්නම් සංඝ පවාරණයක් නැති වෙලාවක අනිත් විදිහට පවාරණාදී දේවල් සිද්ධ කරන්න පුළුවන්කම තියෙන තනියෙන් ඉන්නවනම් තමන් අදිෂ්ඨාන පවාරණාදියක් සිද්ධ කරන්න ඕනි එහෙම පුළුවන්කම තියෙනවා විවිධ ඒ දවසට විඤ්ඤාණිකූල විදිහට ඒ පවාරණය හරියටම සිද්ධ කරගත්තොත් එහෙම ඒ පවාරණය කරපු තැන් පටන් වප්පුර පසළොස්වක පොහොය ඉඳන් ඉල්පුර පසළොස්වක පොහොය දක්වා ඒ අතරතුර ඒ කාලයට කියනවා චීවර මාසය කියලා චීවර මාස ඔන්න ඔය චීවර මාසයේ ඇතුළත තමයි පුළුවන්කම තියෙන්නේ මෙන්න මේ කටිනය කියන එක සිද්ධ වෙයි. එතකොට බුදුරජාණන් වහන්සේ අන්න අර වස් වැස පැවරුවා වූ භික්ෂූන් වහන්සේලාට ඒක අනුජානාමි භික්කවේ වස්සංගුත්තානම් භික්ඛූනම් කටිනම් අත්තරිතම්. අත්තරිතම් භික්කවේ මහණනි වස්සංගුත්තානම් භික්ඛූනම් වස් වැස නිම වූ භික්ෂූන් වහන්සේලාට කටිනම් අත්තරිතම් කටිනේ ඇතිරීමට අනුජානාමි අනුදැනීම කියන එක සිද්ධ කරනු ලබනවා. අත්තත කටිනානම් වූ භික්කවේ පංච කප්පිස්සන්ති භික්කවේ මහණනි අත්තත කටිනානම් වූ කටිනේ ඇතුරුවා වූ භික්ෂුන් වහන්සේලාට පංච කප්පිස්සන්ති මේ කැප දේවල් පහක් තියෙනු ලබනවා මොනවද අනාමන්ත චාරු අසමාදාන චාරු ඝනභෝජනං යාවදත්ත චීවරං යෝජතත්‍ර චීවරුප්පාදෝ සෝනී සම්භවිස්සති ඔය අනාමන්ත චාර අසමාදාන චාර ඝනභෝජන යාවදත්ත චීවර යෝජතත්‍ර චීවරුප්පාදෝ කියන ඔන්න ඔය පහෙන් පරිහාරයේ ලැබීම කියන එක එහෙමත් නැත්නම් ආනිසංස ලැබීම කියන එක භික්ෂුන් වහන්සේලාට සිද්ධ වෙනු ලබනවා එතකොට දැන් බලන්ට මෙන්න මේ වගේ එක්තරා විදිහකට ප්‍රබල වූ ආනිසංස පහක්කර භික්ෂුන් වහන්සේලාට ලැබීම කියන එක සිද්ධ වෙනු ලබයි. එතකොට මේක සිද්ධ වෙන්නත් විඤ්ඤාණිකූල කාරණා ගණනාවක් තවත් තියෙනවා. දැන් අර වස්වස පෙබරුවා වූ භික්ෂුන් වහන්සේ දැන් එතකොට බුදුරණාහසේ මේ අනුදැනීම සිද්ධ කරන්නට යෙදුණා. අනුදැනීම සිද්ධ කරාට පස්සේ අර වස් වාසය කෙරුවා වූ භික්ෂුන් වහන්සේලා වස් පවාරණාදී සිද්ධ කරුවාට පස්සේ ඒ විහාර උපචාරය එහෙමත් නැත්නම් ඒ පන්සල කියමුකෝ පන්සල කියලා එමත් නැත්නම් සේනාසනේ ආරණ්‍ය යන්නේ ඒ ආරණ්‍ය හෝ ඒ සේනාසනේ ඇතුළත යම් කිසි කෙනෙක් යම් කිසි සදහත්තෙක් එක්තරා ආකාරයකට කටිනියක් ගෙනලා කටින චීවරයක් ගෙනත් ලැබලා පූජා කරොත් අන්න ඒක තමයි වටේ. දැන් මෙතනදී එක්තරා විදිහකට මේ පිළිබඳව විස්තර කරනු ලබනවා අට කතාවේ. කටිනම් කේන දින්නම් වට්ටති. කොහොමද දැන් මේ කටිනියක් සිද්ධ කරනු ලබන්නේ? කටිනම් කේන දින්නම් වට්ටති. කටිනියක් කෙසේ දුන්නොත් එහෙම සුදුසුදයි කියන එක පිළිබඳව යේන කේනචි දේවේනවා. ඒ කියන්නේ කවුරුන් විසින් කටිනියක් දුන්නොත් එහෙම මේක සුදුසුදයි කියන පිළිබඳව ප්‍රශ්නයක් අහනවා. කාටද පුළුවන් මේ කටිනිය දීම කියන එක सिद्ध කරන්න? යේන කේනචි දේවේනවා මිනිස්සේනවා පංචන්නං සහදම්නිකානං අඤ්‍යතරේන දින්නම් වට්ටති. යේන කේනචි දේවේනවා මිනිස්සේනෝ එක්තරාකාරයට දෙවි කෙනෙක් හෝ වේවා මිනිස්සෙක් හෝ වේවා පංචන්නං සහදම් පංචන්නං සහදම්නිකානං කිය පස්වාද හැමියන් අතර. ඒ කියන්නේ භික්ෂු භික්ෂුණී සාමණේර සාමණේර සික්කමාණ ඔය එක් ඔය පිරිස අතරේ යම් කිසි එක්කෙනෙක් දුන්නොත් එම අන්න ඒක වටිනු ලබනවා. එතකොට ඒ කියන්නේ සුදුසුයි කියන එක පිළිබඳව කටින දායකසවත්තන් අත දැන් එක්තරා විදිහට කටින දායකයාට වතකුත් තියෙනු ලබනවා. අපි කියමුකෝ දැන් කටින දායකයා දන්නේ නැහැ මේක දෙන්න. ඒ කියන්නේ කටින පින්කමක් කරනු ලබන පින්වතාත් කටිනියක් කොහොමද කරන්නේ කියන එක දන්නේ නැහැ. සචේසෝතං
අජානන්තෝ පුච්චති එක්තරා ආකාරයට එයා දන්නේ නැහැ දන්නේ නැතු විමසනු ලබනවා බන්තේ කතං කටිනන් දාතබ්බන් ස්වාමීන් කොහොමද කටිනිය දෙන්න ඕනි පූජා කරන්න ඕනි කියන එක තස්ස ඒවං ආචිකිතබ අන්න ඒ කෙනාට මෙන්න මේ විදිහට කියන්නේ කියන එක පිළිබඳව කියනු ලබන. එතකොට දැන් බුදුරජාණන් වහන්සේ මෙහිම අනුදැනීම සිද්ධ කරලා ඒකට විනය කර්මයකට අනුදැනීම කියන එක සිද්ධ කර. දැන් අර අනුජානාමි භික්කවේ වස්සං උත්තානම් භික්කුණං කටිනං අත්තරිතුන් කිව්වනේ වස්වසනිම වූ භික්ෂුන් වහන්සේලාට කටිනේ අනුදැනීම කියන එක සිද්ධ කරනු ලබනවයි කියලා. එතකොට එහෙම අනුදැනලා ඒකට අදාළ විනය කර්මයකට දේශනා කරනු ලබන විනය කර්ම වාක්‍යයක්. ඒකට කියනව මොකක් කියලාද? ඤත්ති ဒုတိය කර්ම වාක්‍යය කියලා. ඒවංච පණ බික්කවේ කටිනං අත්තරිතබ්බං වියත්තේන බික්කුණා පටිබලේන සංගෝඤාපේ තබ්බෝ කියලා මෙන්න මේ විදිහට කටිනේ අතුරන්න ඕන වික්ත ප්‍රතිබල භික්ෂුව සංඝයා අනුදැනීම කියන එක සංඝයාව ඥාපණය කරන්න දැනුම් දීම කියන එක සිද්ධ කරන්න ඕනේ කියලා සුනාතු මේ බන්තේ සංඝෝ කියලා බුදුරණන්සේ ඔන්න අනුදැනීම. ඔය විදිහට දේශනා කරලා බුදුරජාණන් වහන්සේ නැවත ඒවං කෝ බික්කවේ අත්තතං හෝති කටිනං ඒවං අනත්තතං හෝති කටිනං මහණනි මෙන්න මේ විදිහට කටිනේ අතුරන්ට යෙදෙනවා. මෙන්න මේ විදිහට කටිනේ නොඅතුරන ලද්දේ වේ කියලා වෙලා. භාග්‍යතුන් වහන්සේ කටිනේ අතුරන ලද්ද ක්‍රමයකොත් නොඅතුරන ලද ක්‍රමයකොත් කියනු ලබනවා. භාග්‍යතුන් වහන්සේ නැවත දේශනා කතංච බික්කවේ අනත්තතං හෝති කටිනං. කොහොමද මහණනි මේ කටිනේ නොඅතුරන ලද්දක් බවට පත් වෙන්නේ? අන්න බුදුරණන්සේ කාරණා 24ක් දේශනා කරනු ලබනවා ඒකෙදි. ඒ වගේම තමයි අත්තත ක්‍රමය කියන්නේ කටිනේ ඇතිරීම කියන කාරණාවට කාරණා 24ක් දේශනා කළොත් ඒ කාරණා 17ක් දේශනා කිරීම සිද්ධ කරනවා. ඒ කියන්නේ ඒ දේශනා කරන්ට යදුන කරුණු 24ෙන් එකකට හෝ අදාළ වුණොත් එහෙම මොකද වෙන්නේ? අර කටිනේ විනයානුකූල කටිනියක් බවට පත් වෙන්නේ නැහැ. විනයානුකූල කටිනියක් බවට පත් වෙන්නේ නැහැ. ඒ කියන්නේ අර කියන්ට දුන කරුණු 17න් සමන්විත වෙන්නට එහෙම වුණොත් තමයි මොකද වෙන්නේ? කටිනේ සැබෑවටම විනයානුකූල වූ කටිනියක් බවට පත්වීම කියන එක සිද්ධ වෙනු ලබන්නේ. සිද්ධ වෙන්නේ. එතකොට දැන් බුදුරජාණන් වහන්සේ දැන් මෙන්න මේ විදිහට අනුදැනීම සිද්ධ කරන්ට යෙදුණා. ඒ අනුදැනීම සිද්ධ කරාට පස්සේ අර භික්ෂුන් වහන්සේලාට මේ කටිනිය තමන් විසින් උපද්දවා ගැනීම කියන එක සිද්ධ කරන්න පුළුවන් කමක් නැහැ. භික්ෂුන් වහන්සේලාට තමන්ටම උපද්දවා ගැනීම කියන එක ඒ කියන්නේ ඒ ස්වාමින් වහන්සේලා වස් පවාරණාදියක් සිද්ධ කරනවා. වස් පවාරණ වපුරු පසළොස්වක පොහොය දවසේදී සිද්ධ කරනවා. ඉල්පුරු පසළොස්වක පොහොය දක්වා අතර කාලයේදී මෙන්න මේ ස්වාමින් වහන්සේලාට අර චීවර මාසය කියලා කිව්වනේ. හැබැයි උන්වහන්සේලාට පුළුවන් කමක් නැහැ යතර කාලය තුල මේ අපිට ගෙනත්ලා කටිනියක් දෙන්න, අපිට කටිනියක් පූජා කරන්න මේ විදිහට කියලා එහෙම කියන්න පුළුවන් කමක් නැහැ. ඒ කටිනිය පිළිබඳව තම තමන්ට සංවිධාන ආදී සිද්ධ කරන්න පුළුවන් කමක්. හැබැයි ඒ සංවිධාන ආදී කියන්නේ අර කටින චීවරේ උපද්දවා ගැනීමට සංවිධාන පින්කමක් සංවිධානය කරන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. දානමාන සංවිධානය කරන්න පුළුවන්. හැබැයි දායකයාගේ පැත්තෙන් ආරාධනාවක් තියෙනු ලබනවනම් ඒකෙනි කිව්වේ දැන් සචේසෝ තං අජානන්තෝ පුච්චති. දායකයා දන්නේ නැතුව අහනවා. කොහොමද බන්තේ කතං කටිනන්ද කහ ස්වාමිනී කොහොමද කටිනේ අන්න දායක ආහනු ලැබනවා නම් එතනදී පුළුවන්කම තියෙනවා ස්වාමීන් වහන්සේට කියන්න කිසි ප්‍රශ්න. හැබැයි එහෙම කියන්නේ නැතුව පුළුවන්කමක් නැහැ මේ දවසට කටිනේ ගේන්න මේ රෙද්දෙන් ගේන්න මේ විදිහට මහන්න මෙහෙමයි කියලා ඉවරලා කියන්න පුළුවන්කමක් නැහැ. එහෙම කිව්වොත් එහෙම මොකද වෙන්නේ? ඒක කටිනියක් බවට පත් වෙන්නේ නැ විනයානුකූල රාමුවෙන් අන්න මොකද වෙලා තියෙන්නේ බහැරට ගිහිල්ලා ඒ නිසා ඒක කටින කියන නාමයට යන්නේ නැහැ. උදෙක් චීවර පූජාවක් කියන සංඛ්‍යාවට තමයි යන්නේ. එතකොට මේ විනයානුකූල රාමුවත් එක්ක තමයි සැබෑවට මේක කටිනියක් බවට පත් වෙන්නේ. ඒ නිසා ස්වාමින් වහන්සේලාත් විශේෂ සැලකිල්ල දායකයෝ විතරක් නෙමෙයි 90%ක් සැලකිලිමත් වෙන්න ඕනේ භික්ෂුන් වහන්සේලා මේ සම්බන්ධව. භික්ෂුන් වහන්සේලා මේ විනය රාමුව දැනගන්න ඕනේ. දැනගත්තේ නැති වුණොත් එහෙම කටිනියක් බවට පත් කරගන්න පුළුවන් කමක් නැහැ. එතකොට අන්න ඇහුවට පස්සේ තස්ස ඒවං ආචික්කිතබ ඒ කෙනාට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. තින්නම් චීවරාණං අඤ්‍යතර පොහෝණකං සූරි උග්ගමන සමේ වත්තං කටින චීවරං දේමාති ධාතුම් වට්ටති. ඒ කියන්නේ දැන් අද දවසේදී අපි කියමුකෝ කෙනෙක් ගිහිල්ලා ඉවර වෙලා ඒ චීවර මාසේ ඇතුළත එක දවසක විහාරයට ගිහිල්ලා ඉවර වෙලා දැන් අද කාලෙත් එම ඉස්සරත් බුද්ධ කාලෙත් තිබ්බා. ඒ වගේම ඒ අනිත් කාලවකවානුවල තිබ්බ යම්කිසි දායකෙක් එක්තරා විදිහකට මොකද කරන්නේ බාර අරගෙන උපස්ථාන ආදී සිද්ධ කරලා ඉවලා කටින චීවරේ සකස් කරලා ගේනු ලබනවා. එතකොට අර තුන් සිවුර අතුරෙන් ඒකයි තින්නම් චීවරාණං අඤ්‍යතර පොහෝණකං එක්තරා විදිහකට තුන් සිවුර දැන් තුන් සිවුරට පොහෝනා වස්ත්‍රයක් හෝ වේවා එහෙමත් නැත්නම් තුන් සිවුරකින් එක සිවුරක් හෝ වේවා සකස් කරලා ඉවර වෙලා
මේ හිර උදාවන් ලා කාලේ කියන්නේ අලුයම් කාලේ මොකද කරන්න ඕනේ වස්ත්‍රයක් ගෙනලා කටින චීවරන් දේමාති ධාතුන් වට කටින චීවරයක් දෙනවා කියලා මේක සංගයයට. හැබැයි මෙතනදී තියෙනු ලබනවා මෙන්න මේ සම්බන්ධව විශේෂයෙන්ම අටකතා ටීකාවල බොහොම විස්තර කරනු ලබනවා. දැන් දෙනු ලබන කොටත් අර තුන් සිවුරට පොහොණා එකක් බවට පත් වෙන්න ඕනේ. ඒ කියන්නේ දැන් භික්ෂුන් වහන්සේලාට තුන් සිවුරක් තියෙනවනේ අන්තරවාසකය සංඝාටිය උත්තරාසංගය. ඒ කියන්නේ අඳන තනිපට සිවුර දෙපට සිවුර අඳන චීවරය කියලා. මේ තුනට පොහොණා වස්ත්‍ර වශයෙන් හෝ වේවා පුළුවන්කම තියෙන ප්‍රශ්නයක් නේ. එහෙමත් නැත්නම් මේ තුන් සිවුර දෙපට සිවුර මහලා හෝ වේවා, එහෙමත් නැත්නම් තනිපට සිවුරක් මහලා හෝ වේවා, අඳන සිවුරක් මහලා හෝ වේවා කමක් නැහැ. එහෙම ගේන්න පුළුවන්කම තියෙන අද ඉතින් ওই දෙපැත් දෙආකාරයෙන්ම සමහර වෙලාවට විහාරස්ථානවල වස්ත්‍රයක් මහලා ගේන වෙලාවලුත් තියෙනවා. ඒ කියන්නේ චිවරක් මහලා ගෙනත්ලා පූජා කරන වෙලාවලුත් තියෙනවා. සමහරලාට වස්ත්‍රයක් විතරක් රෙද්දක් විතරක් අලුයම් කාලේ ගෙනත්ලා ඒක කපලා කරලා ඒ දවසම මහලා ඒ විදිහට සිද්ධ කරන ලබන. ඒ කොයි ආකාරයට දුන්නත් ප්‍රශ්නයක් නැහැ. ඒකයි අර අට කතාවේ කියන්නේ ඒවන් දින්නේ පන කටිනේ සචේතං කටින දුස්සං නිට්ඨිත පරිකම්ම මේ වහෝති ඉච්ඡේතං කුසල මේ විදිහට දුන්නා වූ කටින වස්ත්‍රේහි සචේ ඉඳින් තං කටින දුස්සං ඒ කටින දුස්සේ කියන්නේ වස්ත්‍රේ නිට්ඨිත පරිකම්ම මේ වහෝති පරිකර්ම නිම පරිකර්ම කියලා කියන අර මහාන දේවල් ඒ ඔක්කොම දේවල් ගන්ටි යොදලා ඒ වගේම ඒ නුවා ආදී හැම එකක්ම යොදලා සියල්ල ඉවරයි. පරිකර්ම විතර මේක තියෙන්නේ ඔය කබ්බින්දු ආදී දේවල් තියන්න විතරයි. එතකොට එහෙම ඒ පරිකර්ම ආදී නිම නම් ඉච්ඡේතං කුසල ඒක ප්‍රශ්නයක් නැහැ. නෝචේ නිට්ටිත පරිකම්මං හෝති. ඉතින් පරිකර්ම නිම නැත්තම් තමයි මොකද කරන්න ඕනේ අර ගිනාවා වූ වස්ත්‍රය ඊට පස්සේ සංගේ දැන් වස්ත්‍රය ගෙනත් ඉවර වෙලානේ මහා සංඝ රත්නයේ පූජා කරනු ලබන්නේ මේ කටින වස්ත්‍රේ. ඒ කටින වස්ත්‍රේ පූජා කරාට පස්සේ ඊළඟට කටින වස්ත්‍රේ මොකද කරන්න ඕනේ ස්වාමින් ඒ මහා සංඝ රත්නයේ කටිනේ ඒ විහාර උපචාරයේ වස් වැස පවරණ්ඩ යෙදිච්ච ඌ යම් භික්ෂුන් වහන්සේලා එක නමක් වෙනනේ ඒ ස්වාමින් වහන්සේට හෝ වේවා දෙනමක් වෙනනේ දෙනමින් සුදුසු භික්ෂුවකට හෝ වේවා පැවරීම කියන එක සිද්ධ කරන්න ඕනේ. එතකොට වස්ත්‍රයක් වෙනත්ලා දායකයෙක් පූජා කරොත් එහෙම කටින නාමේ ඒ වස්ත්‍රේම තමයි අර භික්ෂුන් වහන්සේට මහා සංඝ රත්නේ මොකද කරන්න ඕනේ පූජා කිරීම. එහෙම නැත්නම් පැවරීම ඤත්ති ද්විතීය කර්ම වාක්‍යයෙන් පැවරීම කියන එක සිද්ධ. ඒ පවරණ එකටත් අත්තාරය කියලා කියනවා කටින අත්තාරය කියලා. එක්තරා විදිහට ඤත්ති ද්විතීය කර්ම වාක්‍යයෙන් සංඝයාට ලැබිච්ච කටින වස්ත්‍රය සංඝයා භික්ෂුවට දෙන එකටත් කටින අත්තාරය කියලා කියනවා. ඒ වගේම ඒ ඤත්ති ද්විතීය කර්ම වාක්‍යයෙන් යම් අදාළ භික්ෂුවකට කටින චීවරේ හෝ වස් කටින චීවරේ ලැබුණා නම් ඒ ලැබුණ එක භික්ෂුව විනයානුකූලව අතුරන එක ඒකටත් කියනවා මොකක් කියලාද කටිනත්තාරය කියලා කියනු ලබනවා. එතකොට අර ලැබුණේ වස්ත්‍රයක්ද ඒ වස්ත්‍රය තමයි මොකද කරන්න ඕනේ පවර. එතකොට දායක පින්මුතුලාගේ පැත්තෙන් වෙන්න ඕනේ දේවල් ටිකක් තියෙනවා. දායක පින්මුතුලත් හැබැයි මේක පූජා කරන ලබ දැන් අපි සමහර තැන්වල දැකලා තියෙනවා සමහර දායකයෝ කියන්නේ ස්වාමීනි මේ කටින චීවරය ඔබ වහන්සේට පූජා කරනවා. නැත්නම් ඔබ වහන්සේලාට පූජා කර මේ කටින චීවරය දෙනවා කියලා එහෙම බෑ. එහෙම දුන්නොත් ඒක වැරදි. ඒක වැරදි වාක් බින්දනයක්. එතස මේක හරියටම කියන්න ඕනේ කොහොමද මේ කටින චීවරය උතුම් වූ මහා සංඝ රත්නයේ පූජා කරන. එහෙම නැත්නම් මේ අපි විනයානුකූලව සකස් කරන්ට ඉදුණු මේ කටින චීවරය අතීත අනාගත වර්තමාන කාලත්‍රේ වර්ති මහා සංඝ රත්නයේට පූජා කරනු ලබන කටින චීවරයක් හැටියට. නැත්නම් වස්ත්‍රයක් නම් මේ කටින වස්ත්‍රය අතීත අනාගත වර්තමාන කාලත්‍රේ වර්ති මහා සංඝ රත්නයේට කටින නාමයෙන් මේ වස්ත්‍රේ පූජා කරනු ලබන. අන්න ඒ විදිහට නිවැරදිව කියන්න ඕනේ. එහෙම නොකියුවොත් ඒක කටිනියක් බවට පත් වෙන්නේ නැහැ. හැබැයි ඒ වෙලාවේදී එක්තරා විදිහට අර දැන් මේක සංඝ පරිණතයක් නිසා අපි කියමුකෝ සංඝ පරිණතයක් නිසා ඒ සංඝ පරිණතයේ පිළිබඳව දායකට ආභෝග කරවන්න ඕනේ. දැන් දායකට මේක තේරෙන්නේ නැත්නම් අර ඉන්න ස්වාමින් වහන්සේලා අදාළ ස්වාමින් වහන්සේ මොකද කරන්නේ මේක ආභෝග. ඒක එතනදි ප්‍රශ්නයක් නැහැයි කියන. මොකද මේක සංඝ පරිණතයක් නිසා. දැන් භික්ෂුන් වහන්සේලාට සංඝ පරිණතයේදී පිළිපදින්න පුළුවන් දේවල් තියෙනවා. සංඝ පරිණතයක් නොවිච්ච දේදී අර දැන් විහාර උපචාරයටත් පැමිණිලා මේක දැන් සංඝයාට සංඝයා දෙසටම නැමිච්ච දේනේ. ඒ නිසා සංඝ පරිණතයේදී පුළුවන්කම තියෙනවා විනයානුකූලව පිළිපදින්න දේවල්. ඒ නිසා එතනදී ආභෝග කරවන්න පුළුවන් දායකයට කියන්න පුළුවන් මේක මෙහෙම කියන්නේ. මේ විදිහට කියන්නේ කියලා වෙලා කියන්න පුළුවන්. එහෙම නොකියලා අපි විතරක් උදේක් මෙහෙම කියලා ඉවර වෙලා ඒක අර දැන් අපි කියනවා ඉමන් කටින ජීවරං සංගස්ස දෙයම කියලා හරි ඒ විදිහට දායක ලව්ව කියවන කියුවට අර දායකට මේක අවබෝධ වුණේ නැත්තම් එයාගේ හිතේ මේක තිබ්බේ නැත්තම් මේක කටින සංඛ්‍යාවට යන්නේ නැහැ. ඒ නිසා ඒක දායකට හැම වෙලෙම විනයානුකූල භාවයේ මේක ආභෝග කරවන්න ඕනේ. මෙන්න මෙහෙම දෙන්න. මෙහෙම පූජා කරන්න. හැබැයි ඒක අර සංඝ පරිණත අවස්ථාවේදී විතරයි කරන්න පුළුවන්කම ලැබෙන්නේ. සංඝ පරිණත අවස්ථාවේදී. එතකොට අන්න ඒ විදිහට
ලැබුණා මේ ඒ කටින චීවරයේ පිළිබඳව විනයානුකූලව පිළිපදින්න ඕනේ කාරණා සම්බන්ධව ගණනාවකුත් තියෙනවා. එතකොට ඊළඟට තවත් කාරණා ටිකක් තියෙනවා. අර දායක පින්වතා මොකද කරන්න ඕනේ දැන්? ඉස්සර අතීතේ නම් ඉතින් අර කටිනේ සම්බන්ධව දන්නේ නැති පින්වතෙක් වෙලා අහනු ලැබනකොට අර ওই විදිහටම කියනු ලැබනවා. දෙපට සිවුරෙන් හෝ තනිපට සිවුරෙන් හෝ අඳන සිවුරෙන් හෝ තුන්පු සිවුරට පොහෝනා වස්ත්‍රයක් හෝ වේවා, තුන් සිවුරෙන් එක්තරා චීවරයක් හෝ වේවා දෙන්නේ කියලා. හැබැයි ඒ විතරකුත් නෙමෙයි, තස්ස පරිකම්ම කතං එත්තිකානාම සූචියෝ එත්තකං සුත්තං එත්තකං රජනං පරිකම්ම පරිකම්මං කරුන්තානං එත්තකානම් බික්කුණා යාගබත්තංච ධාතුම් වට්ටටි කියලා. ඉතින් අර පරිකර්මාදී පරිකර්ම කියලා කියන්නේ මේක මහලා කරලා ඔක්කොම කරලා ඉතින් කරන බික්සුන් වහන්සේලා දැන් ඉස්සර ඉතින් සමහර වෙලාවට මැෂින් අර මෙහෙම තිබෙන්නේ නැන් අතින්ම තමයි ඔය ඉතින් ගොඩාක් පැරණි කාලේ අතින් තමයි මැසීම කියන එක සිද්ධ කරනු ලබන්නේ. එහෙම කරනු ලබනකොට මොකද කරන්නේ? ඒවට බොහෝ බික්සුන් වහන්සේලා වනි තේ බික්සුන් වහන්සේලාට මේ දාන ආදී සකස් කරන්න ඕනේ. ඒ විතරකුත් නෙමෙයි ඒ සිවුරු මහණ්ඩ කරන්න ඒවට ඉතින් නූල් ආදී ඒ වගේ මිදි කටුව ආදී ඒ සියල්ලත් ඒවත් පිළිබඳවත් අර දායකයට කියන්නේ කියලා කියනවා. හැබැයි ඉතින් දායකය ඇහුවොත් විතරයි, දායකය ඇහුවේ නැතුව අපිට පුළුවන්කමක් නැහැ ඒ විදිහට කියන්න. එහෙම කියලා උත්පාදනය කරගත්තොත් මොකද වෙන්නේ? ඒක කටිනියක් බවට කිසිම විටක පත් වෙන්නේ නැහැ. විනයානුකූල රාමුවෙන් පරිබාහිරයි. හුදෙක් ඒක චීවර පූජාවක් කියන සංඛ්‍යාවට විතරයි. ඒ නිසා ස්වාමින් වහන්සේලාත් ඒ විදිහට විනයානුකූලව පිළිපදින්න ඕනේ. හැබැයි සමහර තැන්වල ඉතින් ඇතැම් අපේ ස්වාමීන් වහන්සේලා පරියති අකෝවිද රහතන් වහන්සේලාත් හිටියානේ. ඉතින් ඒ බුද්ධ කාලේ ඉතින් රහත් වුණාට පරියති අකෝවිද රහතන් වහන්සේලාත් හිටියා. ඒ වගේ පරියති අකෝවිද ස්වාමීන් වහන්සේ කියන්නේ විනය පරියත්තිය යම් කිසි විදිහකට අකෝවිද භාවයක් දන්නේ නැති ස්වාමීන් වහන්සේ නමක් ඉන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒ ස්වාමීන් වහන්සේට ඒ පිළිබඳව කිසිම දෝෂාරෝපණයක් කරන්නේ දායකයත් බුද්ධිමත් වෙන්න ඕනේ. ගිහිල්ලා අර ස්වාමීන් වහන්සේට පවරන්නේ කියන ස්වාමීනි කොහොමද කටිනේ පිළිබඳව කියන්නේ? අර ස්වාමීන් වහන්සේට පවරපුවාම ඒ ස්වාමීන් වහන්සේ අන්න වචනයෙන් කිව්වට ප්‍රශ්නයක් නැහැ. එතකොට තමන්ගේ පින්කමත් හොඳට ලස්සනට කරගන්න පුළුවන් විනයානුකූලව අර ස්වාමීන් වහන්සේ එතනින් පස්සේ වචනෙන් දේවල් කිව්වට ඒකෙන් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ විදිහට පිළිපදින්න ඕනේ එක්තරා ආකාරයකට. දැන් ඔන්න ඔය විදිහට අර දැහැමින් සෙමින් ඉපදුනා වූ මෙන්න මේ කටින චීවරය අර ස්වාමින් වහන්සේලා මහා සංඝ රත්නේ යම් කිසි භික්ෂුන් වහන්සේ නමකට පවරනු ලබනවා. ඒ පවරපුවාම මොකද කරන්නේ? ඒ ස්වාමින් වහන්සේ විසින් ඒ ස්වාමීන් දැන් අපි කියමු තුන් සිවුරෙන් එක්තරා සිවුර සංඝාටියක් කියලා කියමුකෝ. සංඝාටිය කියලා කියන්නේ දෙපට සිවුර. ඒ දෙපට සිවුර නම් මොකද කරන්න ඕනේ? අන්න අර ස්වාමීන් දැන් මේක නිට්ටිත පරිකම්ම. ඒ කියන්නේ පරිකර්මණි මහල කරලා ඔක්කොම කරලා ගන්ටි අල්ලලා හැමදේම නුවා හැමදේම නිවරයි. අපි කියමුකෝ මේක තියෙන්නේ එක්තරා විතර පඳු ගහන දේ විතරයි කියලා. ඒ පඳු ගහ ගැහිම ආදිය සිද්ධ කරගනු ලබනවා. කබ්බින්දු තිබීම කියන එක සිද්ධ කරගන්න ඒක භික්ෂුන් වහන්සේම සිද්ධ කරගන්න ඕනේ. ඒතර කබ්බින්දු ආදී තියලා මොකද කරන්නේ? අර පුරාණ සංඝාටියක් තියෙනු ලබනවනම් ඒ පුරාණ සංඝාටිය මේ ස්වාමීන් වහන්සේ මොකද කරන්න ඕනේ? පච්චුද්ධරණේ කියන එක සිද්ධ කරන්නේ. කියන්නේ දැන් භික්ෂුන් වහන්සේලාට දෙන තුන් සිවුරක්. මේ තුන් සිවුර මොකද කරන්න ඕනේ? ස්වාමින් වහන්සේලා අදිෂ්ඨාන කරලා තමයි පරිහරණය කරන්න ඕනේ. ඒ කියන්නේ අඳන සිවුරට කියනවා අන්තරවාසිකය කියලා. ඒ අන්තරවාසකේ ඉමං අන්තරවාසකම් අදිත්තාමි කියලා අදිෂ්ඨාන කරලා තමයි පරිහරණය කරන්න ඕනේ. උත්තරාසංගේ ඉමං උත්තරාසංගම් අදිත්තාමි කියලා පරිහරණය කරලා අදිෂ්ඨාන කරලා පරිහරණය කරන්න ඕනේ. දෙපට සිවුර ඉමං සංඝාටින් අදිත්තාමි කියලා පරිහරණය. මේකට තුන් සිවුර තිචීවරග්‍රහණින් අදිෂ්ඨාන කරලා පරිහරණය කරනවා කියලා. සමහරවිට තිචීවරග්‍රහණින් නැතිව පරිහරණය කරන්න පුළුවන්. ඒවට කියනවා පරිස්කාර චූල කියලා. ඉමං පරිස්කාර චූලං අදිත්තාමි කියලා. එහෙම පරිසෙත් ඒක සුඛ පරිහරණය පිණිස සමහරවිට අර තිචීවරග්‍රහණින් පරිහරණය කරන ලබනකොට අපහසුතාවයකට එදුම් ලබනවා. අසිහියෙන් හෝ වේවා දෙපට සිවුරක් හෝ තනිපට සිවුරක් හෝදල වැලට දාලා තිබ්බොත් තමන්ගේ අත්පසින් බැහැර වෙලා තියෙන අවස්ථාවේදී ඒක නිසගි වෙනු ලබනවා. ඒකත් තියෙනු ලබනවා මේ කටිනානිසංස කතාව තුළ දැක්වීම කියන එක සිද්ධ කරනු ලබනවා. එතකොට ඒ සිවුරු මොකද ඉන්නේ නිසගි භාවයට පත් වෙනු ලබනවා. ඒ නිසගි චීවරයක් නිසගි වීමෙන් පාචිත්‍ය ආපත්‍යක සිද්ධ වෙන පරිභෝග කරන වාරයක් ගානේ දුෂ්කට ආපත්‍ය සිද්ධ වෙනවා. අපි කියමුකෝ දැන් කටින චීවරය හැටියට දෙපට සිවුර ලැබුණා නම් දෙපට සිවුර අදිෂ්ඨාන කරලා තියෙනවා නම් පුරාණ සංඝාටි මොකද කරන්න ඕනේ? පච්චුද්ධරණය කරන්න ඕනේ. පුරාණ සංඝාටියේ පච්චුද්ධරණය කළ කියන්නේ අර අදිෂ්ඨාන භාවයේ අත්තරිනු ලබනවා. එතකොට ඉමං සංඝාටින් පච්චුද්ධරාමි කියලා ඉවරලා ඒ සංඝාටි පච්චුද්ධරණය කරනවා. එතකොට අර පච්චුද්ධරණය කළ දැන් අතුරන්න තියෙනා වූ සංඝාටි මොකද කරන්නේ? ඉමං සංඝාටින් අදිත්තාමි කියලා ඉවරලා ඒක මේ අදිෂ්ඨාන කිරීම කියන එක සිද්ධ කරනු ලබනවා. ඒ අදිෂ්ඨාන කිරීම සිද්ධ කරලා ඉවර වෙලා තමයි අන්න කටිනිය අතිරීම කියන එක සිද්ධ කරන්නේ. ඉමාය සංඝාටිය කටිනම් අත්තරාම කියලා තුන් පාරක් මොකද කරන්නේ? පරාමර්ශණී කරලා ඉවර වෙලා ඉමාය සංඝාටිය කටිනම් අත්තරාම කියලා කටිනේ අතර. එතකොට ඒ අතිරීමත් එක්ක තමයි
අන්න අර භික්ෂුන් වහන්සේලාට කටිනානිසංසය කියන කියලා. හැබැයි කටිනානිසංසය ලැබෙන්න නම් අර මුලින් කියන්ට ඉදුණු විනයානුකූල රාමු සපිරෙන්ටත් ඕනි. විනයානුකූල සියල්ල. එතකොට තමයි මේ කටිනය ඇතුරුවා කියන එක සංඛ්‍යාවට යන්නේ. එහෙම කටිනය ඇතුරුපුවාම මොකද වෙන්නේ? අන්න ඒ එක්තරා විදිහකට මේක කටිනේ කටිනත්තරයක් බවට කටිනේ ඇතිරීම කියන එක්තරා එක භික්ෂුවකගේ කටිනේ ඇතිරීමෙනුත් අනිත් භික්ෂුන් වහන්සේලාගේ අනුමෝදන් වීමෙනුත් තමයි සිද්ධ වෙන්නේ. අනුත් භික්ෂුන් වහන්සේලා මොකද වෙන්න ඕන? කටිනේ ඒ ඇතුරුවාට පස්සේ ආනිසංස අනුමෝදන් කිරීම කියන එක සිද්ධ කරනු ලබනවා. අත්තතම් බන්තේ සංගස්ස කටින ධම්මිකෝ කටිනත්තාරෝ අනුමෝදත නැත අනුමෝදාහි කියලා ඉවර වෙලා බාලකයට නම් අනුමෝදායි වැඩිහිටි භික්ෂුවකට නම් අනුමෝදත කියලා ඉවර අනුමෝදන් කිරීම කියන එක සිද්ධ කරන්න ඕනේ. ඉතින් අනිත් කට්ටිය නම් අත්තතම් ආවුසු සංගස්ස කටින ධම්මිකෝ කටිනත්තාරෝ අනුමෝදාමි කියලා ඉවර මොකද කරන්නේ? ඒක අනුමෝදන් වුණා. එතකොට මොකද වෙන්නේ? හැම අර විහාරෝපචාරයේ හිටියා ඌ වස් වැස විනයානුකූල පවරන්ට භික්ෂුන්වහන්සේලා සියලු දෙනාට මොකද වෙන්නේ? අන්න අර ආනිසංස සියල්ල ලැබීම කියන එක සිද්ධ වෙනවා. ඒ ආනිසංස ලැබෙයි. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කර ආනිසංස පහක්. ආනිසංස පහක් මොකද්ද? අනාමන්ත චාරෝ, අසමාදාන චාරෝ, ඝන භෝජනං, යාවදත්ත චීවරං, යෝජතත්‍ර චීවර උප්පාදෝ. අනාමන්ත චාරය කියලා කියන්නේ මොකද්ද පින්වතුනි? අනාමන්ත චාරය කියලා කියන්නේ අනාමන්ත චාරෝති යාව කටිනන්න උද්දරි යති තාව අනාමන්තෙත්ව චරණං කප්පිස්සති. චාරිත්‍ර සික්ඛාපදේන අනාපත්ති භවිස්සතිති අත්තු. ඒ කියන්නේ අපිට තියෙන සික්ඛාපදය චාරිත්‍ර කියලා සික්ඛාපදයක්. එතකොට මේ චාරිත්‍ර සික්ඛාපදය අපිට පුළුවන්කමක් නැහැ නොවිචාරක් ගම්වදින්ට. විකාලේ එහෙම නොවිචාරක් ගම්වදින්න පුළුවන්කමක් නැහැ. විකාලේ කියන්නේ 12න් පස්සේ ගමට ප්‍රවිෂ්ඨ වෙනු ලබනවා නම් විහාරපචාරී ඉන්න උපසම්පදා හාමුදුරු කෙනෙකුට හෝ එයා සාමාන්‍ය භික්ෂුවකට හෝ කියන්න ඕනේ මම විකාලේ ගමට යනවායි කියලා. එහෙම නැතුව ගියොත් එහෙම මොකද වෙන්නේ? පාචිත්‍ය ආපත්‍යක් සිද්ධ වෙනවා. දැන් මේකෙන් ආනිස මේකෙන් අන්න ආනිසංශයක් ලැබෙනවා. ඒකයි කියුවේ අනාමන්ත චාරය කියලා. අර කටිනේ ඇතුරුවා වූ භික්ෂුවට මේක ආනිසංශය තියෙනවා. ඒකයි කටිනම් උද්දරීයති කටිනේ නෝදුරණකම්. ඒ කියන්නේ මේ කටිනේ උදුරන්නේ නැති තාක් කල් මොකද වෙන්නේ? අන්න ඒ ආනිසංශ වාරයේ තියෙනු ලබන අසමාදාන චාරය කියලා එක්කුත් තියෙන එකයි. අනාමන්ත චාරෝ අසමාදාන චාර. අසමාදාන චාරය කියලා කියන්නේ මොකද? අසමාදාන චාරෝති ජීවරං අසමාදාය චරණ. ඒ කියන්නේ තුන් සිවුරෙන් මොකද පුළුවන්කම ලැබෙනවා? වෙන්ව වාසය කරන චීවර විප්පවාසෝ කප්පිස්ස තීති අත්තු. තුන් සිවුරෙන් වෙන්ව වාසය කරන්න පුළුවන්කම ලැබෙනවා. අර මං කියවනේ දැන් තිචීවර අදිෂ්ඨාන කරලා පරිහරණය කරන්න ඕනේ කියලා එකක්. කියන්නේ තුන් සිවුර අදිෂ්ඨාන කරලා පරිහරණය කරන්න ඕනේ. නැත්තම් එක්තරා විදිහකට අත්පසෙන් බැහැර වුණොත් ඒකේ තියෙනවා මේ පටිච්චන්න. ඒ කියන්නේ දැන් ඔය එක්තරා ශේස්ත්‍රයක් තියෙනු ලබනවා. ඒ ශේස්ත්‍රයෙන් බැහැර වුණොත් එහෙම දැන් අපි කියමු එලිමහනක නම් අත්පසෙන් බැහැර තිබ්බොත් එහෙම මොකද වෙන්නේ? අරුණ නගින මොහොතක අත්පසෙන් බැහැර තිබ්බොත් එහෙම අන්න අර සිවුර නිසඟවීම කියන එක සිද්ධ. දැන් මේ කටිනානිසංසය තියෙනකොට එහෙම වෙන්නේ නැහැ. එළිය දාලා තිබ්බත් අදිස්ථාන කරලා තියෙන නිසා ආපත්‍යක් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට අන්න ඒක බොහොම වටිනා ආනිසංශයක් විනයානුකූල පිළිපදින්නාව භික්ෂුන් වහන්සේලාට. එතකොට අන්න අසමාදානච තුන් සූරෙන් වෙන් වාසය කිරීමට පුළුවන්කම ලැබෙනු ලබනවා. ඊළඟට තමයි ඝන භෝජන. ඝන භෝජනේ කියලා කියන්නේ ඝන භෝජනම් කප්පි. දැන් ඝන භෝජන කියලා සිකපදයක් අපිට තියෙනු ලබනවා. ඒ ඝන භෝජනේ කියලා කියන්නේ අකප විඤ්ඤාත්තිය. දැන් තුන් නමකට කියන ඝණය කියලා. තුන් නමකට යම්කිසි මිනිස්සෙක් පංචවිධ භෝජනයන්ගේ යම්කිසි එකක අකප නිමන්ත්‍රණයක් සිද්ධ කරොත්. දැන් අපි කියමු දානෙට වඩින්නේ නැතුව අපේ බත දැන් මිනිසුන් කියන්නේ ස්වාමින්වහන්සේලාට කියන්නේ අපේ මේ කෑම කන්න එන්න කියලා කියන්නේ නැහෙනේ. ස්වාමින්වහන්සේලාට කියන්නේ දානෙට ආරාධනා කරන ලබනවා අපේ දානෙට. එතකොට ඒ විදිහට ඒ අර අකප නිමන්ත්‍රණෙන් අපේ බත් කන්න හෝ වේවා එහෙමත් නැත්නම් මේ කියලා ඒ වෑංජනවල නම් කියලා ඒ විදිහට අර අකප නිමන්ත්‍රණෙන් නිමතුවොත් එහෙම මොකද වෙන්නේ? ඒක සුදුසු නැහැ. ඒක සුදුසු නෑ. එතකොට ඒකට කියන අකප නිමතර ඒ තුන්නමක් ගි ඒක ඉවසල වෙල ගිහිලා වැළඳුවොත් ඒ වළඳන පිටක් ගන්න මොකද පාචිත්‍ය ආපත්‍යක් සිද්ධ වෙනු ලබනවා. බලන්නකෝ දැන් භික්ෂු ස්වාමීන් ලෞතර බුදුරජාණන් වහන්සේ උනත් මේ විනයානුකූල මේකේ දැන් මිනිසු මේ දෙන්නන් වාලේ ඔක්කොම ගන්න කියලා නැහැ. ඒක අර කැපසරුප් විදිහට විනයානුකූල විදිහට ඒ කියන්නේ කැපසරුප් වචනෙන් තමයි කියන්නත් ඕනේ. ඒ කියන්නේ මේ අකප නිමන්ත්‍රණයෙන් ආමන්ත්‍රණය කරලා දුන්නොත් එහෙම ඒක පිළිගන්න බෑ. වළඳන ඒ භික්ෂුවකට වළඳන පාරයක් පාසා මොකද වෙන්නේ? පාචිත්‍ය ආපත. ඒ නිසා හැබැයි අර ආනිසද්ද ඉස්සර එක්තරා විදිහකට ඉතින් මේ වගේ බොහොම පින්ඩපාතය කියන එක බොහොම දුෂ්කරයිනේ. ඉතින් ඒ නිසා මේ ආනිසංසය බුදුරණන්සේ අනුදැනීම කියන එක සිද්ධ කරා. යාවදත්ත චීවර කිව්වේ යාවත කියන චීවරේ නත්තු තාවතකං අනදිත්‍තිත අවිකප්පිත්වා අවිකප්පිතං කප්පිස්සතිති කියන. ඒ කියන්නේ භික්ෂුන් වහන්සේලාට අති තුන් සිවුරට අමතරව අනේ සියලුම සිවුරු අදිෂ්ඨ මේ පරිහරණය කරන්න පුළුවන්කම තියෙනවා.
දින 10ක් දක්වා ස්වාමීන් වහන්සේලාට පුළුවන්කම තියෙනවා අදිෂ්ඨාන කරන්නේ නැතුව පරිහරණය කරන්න. හැබැයි යම් කිසි විදියකට ඊට වඩා වැඩි වුණොත් මොකද වෙන්නේ? ඒ ස්වාම ඒවා සියල්ලම නිසගි භාවයට පත් වෙනු ලබන. ඒ නිසා අදිෂ්ඨාන කරන්නේ නැතුව විකප්පණය කරනවායි කියන්නේ එක්තරා විදියකට කැපසරුප්පාකාරයකට ගබඩා කර තැබීම කියන එක. එහෙම නැතුව සිවුරු පරිහරණය කරොත් එහෙම සිවුරු විතරක් නෙමෙයි වෙන යම් ඕනම දෙයක් පෞද්ගලිකව ලැබුණා වූ දේවල් සංගික නොවුණු ලබන ඒවා සියල්ල දින 10ක් මීමින් මේ නිසගි භාවයට පත්වීම කියන එක සිද්ධ වෙනු ලබනවා. ඒ නිසා අන්න අර යාවදත්ත චීවරයෙන් ආනිසංසත් ඊට පස්සේ තියෙන යෝජසත්තර චීවරුපද මේක බොහොම හොඳ එකක්. ඔය වස්වැස නිමම වූ භික්ෂුන් වහන්සේලාට මේ ආනිසංසෙ තියෙනු ලබනකොට ඒ විහාර උපචාරය තුල යම් ආකාරයකට දක්වනු ලබනවා මතක චීවරං වා හෝතු සංඝං උද්දිස්ස දින්නම් වා සංඝිකේන තත්ෘප්පාදේන ආබතං වා යේන කේන චී ආකාරේන යම් සංඝිකං චීවරං උප්පජ්ජති තන්තේ සම් භවිස්සති තිති අත්තු යම් ආකාරයකට සංඝික චීවර ආදියක් උපදිනු ලබනවා නම් ඒ හැම එකක්ම ආනිසංස තියෙනු ලැබෙන භික්ෂුන් වහන්සේලාට තියෙනු ලබනවා. වෙන කාලවලදී විහාර උපචාරයට ලැබෙනු ලබන සංඝික චීවර ආදී සංඝයාගේ ලාභයෙන් ඒ කියන්නේ තත්ෘප්පාදේන ආබතං වා එහි පළවා පළවලින් හෝ වේවා ධාර්මික ලැබුණු දේවල් වලින් හෝ වේවා යම් ආකාරයට අරගෙන ඉනු ලබන චීවරාදී තියෙනවනේ ඒව අර ඒ දවස තුල පැමිණියා වූ නේවාසික හෝ වේවා ආගන්තුක හෝ වේවා පැමිණියා වූ සියලු භික්ෂුන් වහන්සේලාට සමව බෙදන්නෝ සාංගිකදී. එහෙම නැතු තමන්ට එහෙම පරිහරණය කරන්න බෑ. දැන් හැබැයි ආනිසංසයක් ලැබෙනවා යෝජ තත්තර චීවර උප්පාදෝ අන්න අර ආනිස කටිනානිසංස තියෙන භික්ෂූන්ට විතරයි ඒ සියල්ල ලැබෙන්නේ අනිත් භික්ෂුන් වහන්සේලාට නෑ. ඉතින් මේ වගේ විශේෂ ආනිසංස ගණනාවක් මේක තුල තියෙන. හැබැයි මේ ආනිසංස ටික ලබන්න නම් අර විනයානුකූලව දායකයා පූජා කරන දේත් ස්වාමින් වහන්සේලා විනයානුකූලව පිළිපදින දේත් ඒ සියල්ල එකට එකතු වෙන්න ඕනේ. එතකොට එකට එකතු වෙලා විනයානුකූලව ලැබිච්චා වූ එක තමයි කටින ජීවරයක් කියන සංඛ්‍යාවට යනු ලබන. ඒ නිසා හොඳට මතක තබා ගන්න උනේ මේ කිව්වා වූ කරුණු. මේක ලොකු කාරණාවක්. මේ සම්බන්ධව තව ගොඩාක් දේවල් තියෙනු ලබනවා. ඉතින් මම මේ කාල වේලාව ඇතුළත මේ පින්වතුන්ට දේශනා කරේ බොහොම සංක්ෂිප්තව මේ කටිනේ පිළිබඳ විනයානුකූලව කොහොමද අපි පිළිපදින්නේ කියන එක පිළිබඳ. නිසා මේවා මතක තබා ගන්න ඉදිරියටත් කටින පින්කම් සිද්ධ කරනු ලබනකොට මෙන්න මේ කරුණු කාරණා දැනගෙන අපි මේ කටින උතුම් වූ මහානිසංස ලැබෙනු ලබන්නා වූ කටින චීවරයක් විනයානුකූලව සිද්ධ කරගන්න කවුරුත් දැනගන්න අදිෂ්ඨාන කරගන්න මේ උතුම් දේශනාව හැම දිනාට මේ කාන්තෙන් යාව නිබ්බාන වේවා. සාදු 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 සාදු. අවසරයි ස්වාමීන් වහන්සේ ධර්ම දේශනාවේ දායකත්ව පිළිබඳව සිහිපත් කරන්නට. උතුරු කලුතර පන්සල පාර අංක 101 එක නිවසේ පදිංචි කුසුමා වනිගරත්න වන තමන්ගේ ස්වාම්පුරුෂයා වූ හිටපු ආගමන විගමන පාලක ඉන්දිය සම්භවයක් ඇති පුද්ගලයන් ලියාපදිංචි කිරීමේ කොමසාරිස් ආරක්ෂක අමාත්‍යාංශයේ සහකාර ලේකම්වරයෙකු M.A.J. වනිගරත්න මහතා අභාවප්‍රාප්ත වී වසර 11ක් පිරීම නිමිත්තෙන් එතුමන්ට සහ දෙපාර්ශ්වයේ ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමට දායකත්වය දරන්නේ කළුතර උතුර පන්සල පාරේ පදිංචි කුසුමා වනිගරත්න මහත්මිය. තම මෑණියන් වන මල්ලිකා අමරදාස මහත්මිය අභාවප්‍රාප්ත වී 2020 ඔක්තෝබර 31 වන දිනට වසරක් පිරීම නිමිත්තෙන් මීට වසර 32කට පෙර අභව ප්‍රාප්ත වූ පියාණන් වන W.D. අමරදාස මහතාටත් නමින් පරලෝසපත් වූ සිළු ඥාතීන්ටත් රටේ ස්වෛරීභාවය ආරක්ෂා කිරීම වෙනුවෙන් කැප වූ සිළුම රණවිරුවන්ටත් මේ සසර ගමනේ අමාමහ නිවන් සුව ප්‍රාර්ථනා කොට පින් අනුමෝදන් කිරීම සඳහාත් දායකත්වය දරන්නේ පිළියන්දල මාවිත්තර එකමුතු මාවත පදෙන්චි දරුවන් වන තිස්ස විතාන, සරත් විතාන, ලලිත් විතාන, හේමමාලී විතාන, ලේලියන් වන ගයත්‍රී, සුදීපා, ලක්මාලි, මුණුබුරු මිනිපිරියන් වන දිනිති, සසිනි, පසන් සහ චමත් කියන පවුලේ සිළු දෙනා. වසර 57කට පෙර මියගිය මෑණියන් වන මේරිනෝනා මහත්මියටත් වසර 18කට පෙර මියගිය පියාණන් වන M.D. ඩාර්ලිස් මහත්මාටත් වගේම පසින්දු සංදීප පුතාට උපන්දිනයට ආසිරි ප්‍රාර්ථනා කිරීමටත් පසින්දු තරෙන්දු මුණුපුරන් ධම්මික තක්ෂිලා දුව පුතා ඇතුළු සිළු දෙනාගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වීම පිණිස ආශිර්වාද කිරීමට යුද්ධෙන් හා පොලිසියේ මියගිය රණවිරුවන්ට ලක්වාසී සිළුම ස්වාමින්ද්‍රණන් වහන්සේලාට සිල් මෑණියන් වහන්සේලාට අනගාരിക මෑණියන් වහන්සේලාට ධර්මදේශනාවට සවන් දුන් සිළු දෙනාටම උතුම් නිර්වාණ සුවයේ සැලසේවායි කියන ප්‍රාර්ථනාවෙන් දායකත්වයෙන් දරන්නේ මීරිගම කිතලවලාන මාළදිනේ පදිංචි M.D. කරුණා ශ්‍රීමතී මහත්මිය. පරලෝසපත් වූ බෙනට් මුණසිංහ, දාවිත් ලියනගේ, B.D. සිරිවර්ධන, බන්දුගේ සිරිසේන, G.L. ප්‍රේමදාස, R. මඩවල යන පියවරුන්ටත් සිනිවරත්න මිත්තණිය, සීලවතී නානායක්කාර, මදුරාවතී රණසිංහ,
මදර සිංහ සුමනාවතී නානායකකාර බීබිනෝනා යන මීගේ මෑණිවරුන්ටත් පින් අනුමෝදන් කිරීමට පරම්පරාගත සිළුමු මීගේ ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමට දායකත්වයේ දරන්නේ නවසීලන්තයේ වෙලින්ටන් හි පදිංචි වත්සලා මුණසිංහ සහ සිරිසේන ලීනගේ ඉන්දුනිල් අනුජා නදීරා ලීනගේ යන දිනවරුන් 2020 ඔක්තෝබර් 31 වෙනි දිනට 10 වෙනි උපන්දිනයේදී තිබුණු WK බුද්ධික සත්සර දහම්පත් පුතුට නිදුක් නිරෝගී වාසනාවන්ත සුබ උපන්දිනයක් වේවායි ප්‍රාර්ථනා කිරීමට මුතුබණ්ඩා දසනායක කුමාරි හාමි අත්තම්මා කරුණාවතී දසනායක ලොකු අම්මා අනුර කුමාර දසනායක මාමා තෙල්දෙනිය වේනරුවේ හිමිබණ්ඩා සීයා මුතුබණ්ඩා සීයා උක්කුබණ්ඩා සීයා දෙහිඅත්ත කණ්ඩියේ ටිකිරිබණ්ඩා සීයා පුරන් හේන් කුඹුර ලොකු තාත්තා මහියංගනේ ඩිංගිරි බණ්ඩා ලොකුමණිකේ අත්තම්මා පිරාණගම 19 ගෙදර නිවසේ විසූ WK සිරිසේන සීයා ඇතුළු වරිග પરම්පරාගත ඥාති හිත මිත්‍රාදීන් සිළු දිනාටම පින් අනුමෝදන් කිරීමට පෞලේ සිළු දිනාටම සිත ප්‍රාර්ථනා කිරීමේ බලාපොරොත්තුෙන් දායකත්වයෙන් දරන්නේ මහියංගනේ බතලයායේ මීදෙන් වැටුණු පිටියේ පදිංචි WK තුෂාර දහම්පත් සහ UD රේණුකා රත්නායක ඇතුළු පෞලේ සිළු දූ දරුවන් 551කින් පහ සංගභූමාවත මල්වත්ත නිට්ටඹුලිපිනේ පදිංචිව සිට අවුරුදු 89ක් ආයු වළඳා 2020 ජූලි මාස 10 වෙනි දින එනම් මීට තෙමසකට පෙර අභව ප්‍රාප්ත වූ විශ්‍රාමික හෙද නිලධාරිණී ප්‍රේලි ජයරත්න මහත්මියගේ ඔක්තෝබර් මාස 24 වෙනි දිනටදී තිබුණු ජන්මදිනය වෙනුවෙන් එතුමියගේ භවගාමී ජීවිතය සාර්ථක කර ගැනීම උදෙසා පින්පැමිණීම පිණිස දායකත්වයේ දරන්නේ එකම දිනීවර ඉරානි ජයසිංහ මුණුබුරු මිනිබිරයන් වන පමිත උදර්ශන පුතා දිනුක උෂාර පුතා කෞශල්‍යා ඉරෝමි දුව සහ මී මිනිබිරිය වන කිනුල්ලා දුව සහ මී මුණුබුරා වන තිහස් පුතා ඇතුළු පවුලේ සුල දෙනා දැන් පුනන් මොදනාව සඳහා ගෞරවනීය දේශකයන්න් වහන්සේට ආරාධනය හොඳයි අද මේ උතුම් සද්ධර්ම දේශනාවේ දායකත්වයේ දරාගෙන කටයුතු කරන්ට යෙදුන සදැහැති පින්තුල හැම දිනාම අප්‍රමාණව සන්තෝෂීටපත් වෙන්න ඕනි සොම්නසටපත් වෙන්න ඕනි මේ පින්තුල්ලාගේ ඒ සියලු සම්‍යක් ප්‍රාර්ථනා බලාපොරොත්තු සියල්ල මේ උතුම් කුසල් බලින් සමෘද්ධිමත් භාවයටපත් වේවා ඒකාන්තයෙන් මේ තුලින් රැස් කරගත් අප්‍රමාණ පුණ්‍ය සම්පත්තිය සුජීවත්ව වාසය කරනු ලබන හැම දිනාටම හේතුපනිස්රේ වීමෙන් ඒ හැම දිනාම නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා ඒ වගේම පරලෝක ප්‍රාප්ත සිළු ඥාතීන්ටද මේ පින් අත්පත් වේවා ඒ ඥාතීහුද මේ පින් අනුමෝදංග සැපතටපත් වේවා සංසාර දුකින් අත මිදේවා ඒ වගේම මේ පින් උතුල හැම දිනාටත් ඒ නිවෙස්වල වාසය කරනු ලබන්නා වූ දරු ඥාති හිත මිත්‍රාදීන් සෑම සිළු දිනාටත් අද මේ බණ දහම් ශ්‍රවණී කරපු ලක්වැසි ලෝවැසි බෞද්ධ ජනතාවටත් ඒ වගේම ගුවන්විදුලි සංස්ථාවේ කාර්ය මණ්ඩලයේ සිළුම දිනාටත් මේ උතුම් පින් හේතුපනිසිරු වීමෙන් සිළු දිනාගේ මෙලව ජීවිත වාසනාවන්ත වේවා පරලව ජීවිත සුගති සම්පත් හිමි වේවා මෙලවත් පරලවත් උතුම් සත්පුරුෂයන්ගේ කල්යාණ මිත්‍රයන්ගේ ඇසුර ආශ්‍රය ලැබේවා සිද්ධ කරනු ලබන සෑම ධාර්මික කටයුත්තක්ම දිනින් දින සරුව ප්‍රකාරයෙන් සාර්ථකමත් භාවයටපත් වේවා ග්‍රහ දෝෂ අපල උපද්දව සතුරු කරදර මාරක බාධා ඇතොත් ඒ සියල්ලක්මත් දූරී භූතමත් භාවයටපත් වේවා අකුසල කර්ම විපාක වාරිස්මතු වෙලා තියෙනු නම් ඒ සියල්ල දුරු වේවා ගිවේවා යටපත් වේවා කුසල කර්ම විස්මතු වෙත්වා විපාකත් වේට පැමිණේවා සපත ශාන්ති සැනසීම උදා වේවා සෙළුම දිනාට මෙලව ජයගෙන පරලව ජයගෙන සසර ජයගෙන කෙලසුන් ජයගෙන ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස ප්‍රිය විප්පයෝග අප්‍රිය සම්පයෝග කියන සියලු දුකින් නිදහස්ව ලබන අජාති අජරා ව්‍යාධි අසංකත ධාතු සංඛ්‍යාත අග්‍රතර අමා මහ නිවන් සෝය සාදා ගන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා පිහිටුවා ගන්න ගමම්ම එවගේම මේ සියලු පුණ්‍ය සම්පත්තීන් සියලුම සම්‍යක් දෘෂ්ටික දෙවියන්ට දනුමෝදන් කරනවා දෙවියෝද පින් අනුමෝදන් විත්වා සපතටපත් වේවා සංසාර දුකින් අත මිදේවා දෙවියන්ගේ දැහැමි ආරක්ෂාව ඔබ අප හැම දිනාට සලසා දිත්වා ආකාසට්ඨා ච බුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු සාසනං ආකාසට්ඨා ච බුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු දේශනං ආකාසට්ඨා ච බුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ත්වං සදාති සාදු සාදු සීල දිනාට තිරුවන් සරණයි සාදු සාදු ධර්මානුශාසනාව පෙත්තු දේශක ආනන්ද මහන්සි
රාජගිරිය කලපලුවාව නෙළුම් පෙදෙස දහම්මැදුර භවනා මධ්‍යස්ථාන අධිපති පූජ්‍ය පාද මකුලෑවේ සුදස්සන ස්වාමීන්ද්‍රයන් වහන්සේ වහන්සේටත් මෙවන් වූ ශාසනික කටයුතු තව තවත් ඉටු කරන්න ශක්තිය ධෛර්යය නිදුක් නිරෝගී සුවය චිර ජීවන සැලසේ වාක්‍ය සාදුකාරය පවත්වා ආශිර්වාද ප්‍රාර්ථනා කරමු සියලු දෙනාටම තෙරුවන් සරණයි.